Yeah. ඔන්න ඉතින් ඔයාලා හැමදේම මම අදත් ආයිබෝන් කියලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා අපේ රියෝටෙක් YouTube නාලිකාවට. වෙනදා වගේම ඉතින් මම අදත් ඔයාලා ඉස්සරහටම ඇවිල්ලා ඉන්නේ. තවත් ලස්සන අලුත්ම විදිහේ නිර්මාණශීලී වීඩියෝ එකක් අරගෙන. අද මම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝගේ කාමරේ ලස්සන කරගන්න පුළුවන් විදිහේ පුංචි ඩෙකරේෂන් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මේ අද කරන්න යන ඩෙකරේෂන් එකට කියන්නේ Nanoleaf panel කියලා. ඕගොල්ලෝ මේ ගැන දන්න කට්ටියත් ඇති, ඒ වගේම නොදන්න කට්ටියත් ඇති. හරි ඒ වුණාට කමන්නේ නැහැ. ඉතින් මම මේ Nanoleaf panel එකක් AliExpress එකේ eBay එකේ පොඩ්ඩක් සර්ච් කරලා බැලුවා. මට හොයාගන්න පුළුවන් වුණා ඩොලර් 100ක් වගේ මුදලකට කෑලි 8ක panel එකක් අලෙවි වෙනවා කියලා. ඊට අමතරව ඩොලර් 60කට එහා පැත්තේ shipping charge මුදලකුත් ආය වෙනවා. ඉතින් අද මම මේ කරන්න යන වීඩියෝ එකේ දින මෙච්චර බැරරු මුදලකට නෙමෙයි මේක කරන්නේ. ඊටාම බොහොම අඩු මුදලකට හොයාගන්න පුළුවන් සරල මමුද්‍රව්‍ය පාවිච්චි කරලා මම මේ Nanoleaf panel එක ඔයගොල්ලන්ට හදන හැටි කියලා දෙන්න යන්නේ. ඉතින් අපි වැඩි කතා කරන්න ඕනේ නැහැ. ඉක්මනට මෙමු කොහොමද මේ Nanoleaf panel එකක් ඊටාම අඩු මුදලකට නිර්මාණය කරගන්නේ කියලා බලන්න. ඉතින් අපි අපේ Nanoleaf panel ටික හදන්න කලින් මෙන්න මේ කියන උපකරණ ටික ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් මම මුලින්ම දෙයක් කියන්න ඕනේ අපි මෙතනදී Nanoleaf panel 12ක් තමයි හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේ Nanoleaf panel 12ට ඇති වෙන තමයි මේ අවශ්‍ය කරන දේවල් ටික අරන් තියෙන්නේ. අපිට මේ වැඩේට ඕන කරනවා තෙල් සවුකොළ 6ක් විතර. ඒ වගේම සිල්වර් පේපර් මේකෙදි ඕගොල්ලන්ට ඇලුමිනියම් ෆොයිල් පේපර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන කරනවා LED බල්බ්, සර්කිට් වයර් පාවිච්චි කරද්දී මෙන්න මේ වගේ ಜಾති දෙකකින් සර්කිට් වයර් පාවිච්චි කරන්න. ඒ වගේම අපිට ඕන කරනවා කතුරක් හෝ බ්ලේඩ් එකක්. ඒ වගේම බවුට් එකක් සහ පාස්සන ඊයම්. තව අපිට ඕන කරනවා හොට් ග්ලූ ගන් එකක්. ඒ වගේම කව කට්ටක්, පැන්සලක්, මකණයක්, අඩි රූලක්, 9 වෝල්ට් බැටරියක් හරි 12 වෝල්ට් පවර් බැංක් එකක් හරි. ඒ වගේම ඉතින් මම ඔයගොල්ලෝ තව දෙයක් කියන්න ඕනේ මට මේ වෙලාවේදී හයිය තද කාඩ්බෝඩ් එකක් හොයාගන්න බැරි වුණා. ඒ හින්දා මම මේ විදිහේ වයිට් බෝඩ් එකක් තමයි මගේ වැඩේට පාවිච්චි කරන්නේ. මේක එන්නේ අඩි 8.4 බෝඩ්. ඒ වගේම වයිට් බෝඩ් එක අවශ්‍ය හැඩයට කපා ගන්න අපිට ඕන කරනවා ග්‍රයින්ඩර් එකක්. ඉතින් මෙන්න මේ කියන උපකරණ ටික තමයි මම මගේ වැඩේදී පාවිච්චි කරන්නේ. අපි ඊට පස්සේ ලෑස්ති වෙමු කොහොමද අපේ වීඩියෝ එකේදී මේ ටික එකලස් කරගන්නේ කියලා. ඉතින් දැන් මම ලෑස්ති වෙන්නේ මම අර ඔයගොල්ලන්ට කිව්ව වයිට් බෝඩ් එකෙන් අපිට අවශ්‍ය කරන දිගවල් ප්‍රමාණ වලින් කොටස් ටික කපා ගන්න. මේ තමයි අර මම ඔයගොල්ලන්ට කිව්ව වයිට් බෝඩ් එක. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ මේකේ දිග තීරු ටික කපන්නද. Nope. ඉතින් මම අර ඕගොල්ලන්ට කලින් පෙන්නුව වයිට් බෝඩ් එකෙන් අපේ වැඩේට ගැලපෙන විදිහ මෙන්න මේ විදිහ තීරු දෙකක් මම කපා ගත්තා. ඉතින් ඕගොල්ලන්ට තන් කලින් දෙයක් කියන්න ඕන මම මේ වැඩේ පටන් ගන්න ඉස්සෙල්ලා ඕගොල්ලෝ මුලින්ම ඕගොල්ලන්ට ගැලපෙන Nanoleaf ඩිසයින් එක තෝරගන්න ඕනේ. ඒක net එකේ බලලා ඕගොල්ලන්ට කැමති ඩිසයින් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේදී තෝරගත්තේ මට ලස්සනයි කියලා හිතුණු මෙන්න මේ විදිහ ෂඩාස්ත්‍රාකාර හැඩයක්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ ෂඩාස්ත්‍රාකාර හැඩේ අපි ගත්ත මේ බෝඩ් එකේ ඇඳලා මෙන්න මේ විදිහ ෂඩාස්ත්‍රාකාර ඩිසයින් එකක් අපි කපා ගන්න කියලා. මේ තියෙන්නේ මම අර ඕගොල්ලන්ට කලින් කියලා දීපු විදියට වෘතයක් උපයෝගී කරගෙන මම හදාගත්ත ෂඩාස්ත්‍රයක්. ඉතින් මම දැන් මේ අර ඕගොල්ලන්ට කලින් පෙන්නුවේ මේ තීරුවේ වෘත අඳින්න යන්නේ නැහැ. වෙලා යන හින්දා මම ලෑස්ති වෙන්නේ මම මේ ඇඳපු ෂඩාස්ත්‍ර උපයෝගී කරගෙන අපේ මේ තීරු කොටසේ මේ විදිහේ ෂඩාස්ත්‍ර ටික ඇඳලා ඒක කපා ගන්න හැටි ඕගොල්ලන්ට පෙන්නන්න. ඔන්න ඉතින් එහෙනම් දැන් අපි අපේ ෂඩාස්ත්‍ර 12 කපාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට ඕන කරනවා තව මෙන්න මේ විදිහේ කොටස් 72ක්. එක ෂඩාස්ත්‍රයකට 6 ගන්න මේ වගේ කොටස් 72ක් ඕනේ. ඉතින් මේක පාවිච්චි කරන්නේ අපේ ෂඩාස්ත්‍රේ මෙන්න මේ විදිහට තියලා වට කරගන්න. ආලෝකේ පරාවර්තනය කරගන්න. ඉතින් අපි ඊළඟ ලෑස්ති වෙන්නේ මේ වගේ කෑලි 72ක් කපා ගන්න එක. ඉතින් මම මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ නම්
මේ ෂඩාස්ත්‍රය දිගටම හරියන්න එක පැත්තක් දිග සෙන්ටිමීටර 10ක් වෙන. ඒ වගේම මේ පැත්ත අඟල් එකමාරක් විතර උස තියෙන විදියට. ඉතින් ඕගොල්ලෝ ඒ උසම පාවිච්චි කරන්න. ඉතින් දැන් මම ලෑස්ති වෙන ඊළඟට අපේ අර ඉතුරු වුණ බෝඩ් වලින් සහ අපේ ඉතුරු අර ලොකු බෝඩ් එකෙන් කොටසක් කපාගෙන මෙන්න මේ වගේ කෑලි 72ක් කපා ගන්න. කලින් ඕගොල්ලන්ට පෙන්වූ විදිහේ කෑලි 72ක් මම හදපු ෂඩාස්ත්‍ර 12ට ඇති වෙන්න කෑලි 72ක් මේ විදිහට කපාගෙන තියෙනවා. ඒ වගේම තමයි මේ කපාගත්ත කෑලි වල මම ඕගොල්ලන්ට මුලින්ම පෙන්වුවා සිල්වර් පේපර් එකෙන් කොටස් ටික කපා ඒකත් මේ විදිහට අලවගෙන තියෙනවා. ඉතින් දැන් මම ඊළඟ ලෑස්ති වෙන්නේ අපි හදාගත්ත මෙන්න මේ කෑලි ටික අපේ ෂඩාස්ත්‍ර වල මෙන්න මේ මුළු වලට අලව ගන්න යන්න. ඉතින් මම මේ වෙලාවදී ඒකට පාවිච්චි කරනවා මගේ ළඟ තියෙන හොට් ගලූ ගන් එක. ඉතින් ඕගොල්ලෝ ළඟ හොට් ගලූ ගන් එකක් නැත්නම් වෙන මොනවා හරි හොඳ ගම් වර්ගයක් වුණත් පාවිච්චි කරන්න. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඉතින් අපි යමු කොහොමද ඉතින් ඊළඟට මේක අලව ගන්න කියලා දැනගන්න. මගේ ෂඩාස්ත්‍ර කොටස් ටික අලව ගත්තට පස්සේ මට ලැබුණේ මෙන්න මේ විදිහට. ඕගොල්ලන්ට පේනවා ඇති. මම මේකට පාවිච්චි කරපු white board එකකින් ඉඳන් මේකට හොඳ ෆිනිෂින් එකක් ඒ වගේම හොඳ ශක්තිමත් භාවයක් ලැබිලා තියෙනවා. හරි. ඒක පැත්තකින් තියමු. මම දැන් ලෑස්ති වෙන්නේ ඊළඟට තවත් එක් වැදගත් පියවරකට යන්න. ඒ තමයි අපි හදපු මේ ෂඩාස්ත්‍ර ටික LED වලින් ඩෙකොරේට් කරගන්න. එහෙම නැත්නම් ලස්සන කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකෙදි මම පාවිච්චි කරන්නේ නම් 3 watt LED 3 watt එකේ දම්පාට LED එක මෙන්න මේ LED එක. මේකෙදි මම මේ LED පාවිච්චි කරන එක විශේෂ හේතුවක් තියෙනවා. මේ LED එක හොඳ දීප්තිමත් භාවයක් වගේම පැහැදිලි ආලෝකයක් තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මේ 3 watt LED පාවිච්චි කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට 3 watt LED එක නැත්තම් සාමාන්‍ය මෙන්න මේ විදිහේ LED උනත් පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේදී. එහෙම ගැටලුවක් වෙන්නේ නැහැ. හරි. ඉතින් අපිට මේ වැඩේට ඕන වෙනවා LED ඒ වගේම සර්කිට් වයර් බවුත් එකක් ඒ වගේම පාස්සන්න ඊයක්. ඉතින් මම දැන් යන්නේ කොහොමද මගේ මේ හදපු Nanoleaf panel එක LED වලින් ඩෙකොරේට් කරගන්න කියලා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔන්න ඉතින් අපි දැන් අපේ Nanoleaf panel වලට LED bulb buy කරලා ඒ වගේම wire කරලා ඔක්කොම කරන් ඉවරයි. දැන් ඉතින් ඊළඟට මම කරන්න යන්නේ අපි ගෙනාපු තෙල් සවුකොළ ටික අරගෙන මේ Nanoleaf panel එකේ උඩ මෙන්න මේ විදිහට අලව ගන්න එක. ඉතින් මගේ Nanoleaf panel වල wire අමුණලා bulb ටික සම්බන්ධ කරලා පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මම bulb දෙකක් නේ මේකට පාවිච්චි කරේ. හරි. මේක දැන් මම පැත්තකින් තියනවා. දැන් මම ඕන ලෑස්ති වෙන්නේ අපේ තෙල් සවුකොළ අරගෙන මේක උඩින් මෙන්න මේ විදිහට තියලා අලව ගන්න. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා.
අපේ Nanoleaf panel එකට අපි කරන්ට් එක දෙන්න පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ variable මම නම් පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ 12 volt ඒ වුණාට variable power supply එකක්. ඕගොල්ලන්ට මේකට phone charger එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් volt 6ක. ඉතින් LED එකට direct කෙලින්ම volt 6ක් දෙන්න යන්න එපා. LED එකට දෙන්න පුළුවන් උපරිම voltage එක සාමාන්‍යයෙන් volt 2.4ක්. ඉතින් ඒකින්ද ඕගොල්ලෝ එකපාර LED එකට direct current එකක් දුන්නොත් LED එක කෙලින්ම පිච්චිලා යනවා. ඉතින් මම මේ වෙලාවේදී පාවිච්චි කරන්නේ LED 4ක් එකට ශ්‍රේණිගත ක්‍රමයට high කරලා. ඉතින් ඒ වෙලෙදී නම් ඔන්න කිසිම ප්‍රශ්නයක් නැතුව කෙලින්ම volt 6ක් දෙන්න පුළුවන්. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ variable adjust කරන්න පුළුවන් මීටරයක් තියෙන මං ගාව තියෙන power supply එක. ඉතින් ඕගොල්ලෝලා මේ වගේ power supply එකක් නැත්නම් volt 6ක power pack එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ ඒකේ. ඔන්න මම මගේ Nanoleaf panel එකේ වැඩ ටික මම මේ විදිහට අවසන් කරන් තියෙනවා. ඉතින් මම මට ලස්සනයි කියලා හිතුණු ඩිසයින් එකට මම මේක මේ විදිහට සම්බන්ධ කරගත්තා. දැන් මම ඊළඟට කරන්න ලෑස්ති වෙන්නේ මේකට කරන්ට් සප්ලයි එක දීලා මේක ලස්සන බලන ගමන් මේ වීඩියෝ එකෙන් සමුගන්න. ඉතින් මේ වගේම තවත් අලුත් ලස්සන නිර්මාණශීලී වීඩියෝ එකක් කරගෙන අනිත් දවසෙත් මම ඕගොල්ලෝ ළඟට එනවා. ඉතින් එතකන් ඕගොල්ලෝ හැමදෙනාම පරිස්සමෙන් තමන්ගේ වැඩ කටයුතු ටික කරන් ගෙදරටම වෙලා ඉන්න. එහෙනම් ගිහින් එන්න.